Welcome to my YouTube channel. ඉතින් මගේ YouTube channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. English from Europe, යුරෝපයේ ඉඳන් ඉංග්‍රීසි. ඉතින් අදත් ඔයගොල්ලෝ ලස්සන සුන්දර නෝර්වේ ඉඳන් මේ වීඩියෝ එක රෙකෝඩ් කරන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මගේ free class එක join වෙන්න පුළුවන්. ඒත් එක්ක මගේ paid classes තියෙනවා IELTS, O level, A level ළමයිට. ඒ වලට ඔයගොල්ලන්ට මුදල් ගෙවලා join වෙන්න පුළුවන්. කෙටි කාලේ ඉන්න පාඨමාලා තියෙනවා සහ normal වෙන පාඨමාලා තියෙනවා. මම class කිහිපයක් කරන්නේ. මොකද මගේ විදේශ මගේ පශ්චාත් උපාධිය කටයුතු සහ අනිකුත් වැඩ නිසා මට කාර්යබහුලයි විදේශගත වෙලා ඉන්න නිසා ඉතින් ලංකාවට ආපු ගමන් මගේ ෆිසිකල් ක්ලාස් ආරම්භ වෙනවා මහනුවර කුරුණෑගල අනුරාධපුර කියන මේ දිස්ත්‍රික්ක වල මගේ ක්ලාසස් පටන් ගන්නවා ඉතින් මම ඒක පොඩි මේකක් කරන්න ඉතින් තාමත් මම රටේ ඉන්නේ ඒ නිසා තව අවුරුදු කිහිපයක් මෙහි ඉන්න වෙනවා ඉතින් මගේ උපාධිය අවසන් කරලා අපි ලංකාවට ආපුවාම මගේ පන්ති වලට සහභාගී වෙන්න කාරණේ මතක් කරනවා ඒත් එක්කම ඔයගොල්ලෝ මගේ channel එක අද බලන කෙනෙක් නම් මම මතක් කරනවා යන්න English from Europe කියන YouTube channel එකට ඒකේ playlist ගණනාවක් තියෙනවා ඒකේ ප්‍රධානම playlist එක තමයි English grammar ඉංග්‍රීසි ව්‍යාකරණය කියන playlist එක ඉතින් මේ playlist එකේ දාලා තියෙන වීඩියෝ මේ playlist එක ක්ලික් කරලා සම්පූර්ණ වීඩියෝ ටික නරඹලා මගේ අනිත් වීඩියෝ බලන්න කියන කාරණේ මතක් කරනවා ඉතින් අද මම සාකච්ඡා කරන English dialogue ඉතින් English dialogue මම නැවත කියනවා simple dialogue intermediate dialogue සහ advanced මට්ටමේ dialogue අපි ඉගෙන ගන්නවා. ඉතින් අද ඔයගොල්ලන්ට simple dialogue ඔයගොල්ලන්ට 100ක් 150 200ක් මතකයේ තියෙන්න ඕන. right. එහෙනම් අපි තවත් අලුත් dialogue එකකට අපි යනවා මේ බලන්න. A කියන පුද්ගලයා අහනවා in which grade are you? In which grade are you? ඔයා ඉන්නේ කීවෙනි පන්තියද? දැන් ඔයගොල්ලන් ඉස්කෝලේ ඔයගොල්ලන්ට පුළුවන් මේවා නේ ඔයගොල්ලන් girlfriend ට හරි boyfriend ට හරි එහෙම නැත්නම් husband ට හරි wife ට හරි දුවට හරි පුතාට මේ මම උගන්වන මේ dialogue එක මේවා කරගෙන chat කරන්න නේ සිංහලෙන් දැන් chat කරන්න එපා. ඔයා කීයද ඉස්කෝලේ ඉන්න එක දාන්න එපා Facebook එකේ. අහන්න මේ විදිහේ ඉංග්‍රීසි වලින්. එතකොට ඔයගොල්ලන්ගේ මේ ඉංග්‍රීසි දැනුම වැඩි දියුණු. ඒත් එක්කම තියන්න මේ සිංහල එක ඔයගොල්ලෝ අයිඩියා එක අරගෙන මේ සිංහල එක ලියන්න එපා. ඉංග්‍රීසියෙන් විතරක් ලියාගෙන පුරුදු වෙන්න. ඒකත් මතක් ගන්න කැමතියි. ඒත් එක්ක මෙන්න මේ ක්‍රියාපදයේ අවස්ථා පහකින් ඉගෙන ගන්න මගේ English grammar කියන YouTube මේ playlist English grammar කියන playlist එකේ පළවෙනි වීඩියෝ එක බලලා මේක ඉගෙන ගන්න මේක ඉතාම වැදගත්. ක්‍රියාපදයේ බහුවචන අවස්ථාව verb plus verb plural come එතකොට ක්‍රියාපදයේ ඒකවචන අවස්ථාව verb plus verb s මේ මගේ වර්ගීකරණය මේ තියෙන මේක මතක තියෙන්න ඕන මේක ඔරිජිනල් තේරුම තමයි present singular verb ඒකවචන වර්තමාන කාල ඒකවචන ක්‍රියාපදය verb ing present participle කියන අපි එකට past simple verb එක came past participle අවස්ථාව come මේකේ පළවෙනි අවස්ථාවේ ක්‍රියාපද 3-4 කටපාඩම් කරගන්න මේ දෙවෙනි අවස්ථාවේ ක්‍රියාපද කටපාඩම් කරගන්න 3-4 තුන්වෙනි අවස්ථාවේ ක්‍රියාපද 3-4 කටපාඩම් කරගන්න. එතකොට මේ පළවෙනි අවස්ථාව ඇසුරින් මේ අවස්ථා දෙක හදා ගන්නවා. මේ පළවෙනි අවස්ථාවේ ක්‍රියාපදයේ අගට SES එකතු කරලා ඒකවචන කර ගන්නවා. ඊට පස්සේ මේ පළවෙනි ක්‍රියාපදයේ අගට ING එකතු කරලා මේ අවස්ථාව හදා ගන්නවා. ING එකතු කරනකොට අග E අකුර තිබ්බොත් කපලා අයින් කරලා ING දානවා. ඒක අපි verb ING කියලා මතක තියාගන්නවා. මතක තියාගන්න. In which grade are you in? ඔයා ඉන්නේ කී වසරේද? මේ in grade 11 11 වසරේ ඕගලන්ට පුළුවන් කියන්න පුළුවන් I am in grade 11 I am in grade 10 I am in grade 2 I am in grade 13 I am in grade 15 නෑ නේ එහෙම කියන්න බෑ I am in grade 1 in which grade are you ඔයා ඉන්නේ කී වසරේද I am in grade 11 සම්පූර්ණ වාක්‍යයෙන් උත්තර දෙන්න නේ මෙහෙම කියන්න පුළුවන් I am in grade 11 I am in grade 10 I am in නැත්නම් I'm කියලා භාවිත කරන්න පුළුවන්. What is the name of your school? මොකක්ද වාගේ ඉස්කෝලේ නම? ජිනරාජ boys school නේ. What is the name of your school? වාගේ ඉස්කෝලේ නම මොකක්ද? ජිනරාජ boys school. ජිනරාජ boys school එක. Where is it? ඒක තියෙන්නේ කොහෙද? Where is it? Where is it? නේ. Where is it? ඒක තියෙන්නේ කොහෙද? In Gampola. It is in Gampola. ඒක තියෙන්නේ Gampola. How many subjects do you learn? How many subjects do you learn? Subjects කීයක් ඔයා ඉගෙන ගන්නවද? 10 subjects. විෂයන් 10ක්. උනාය පාරක් අපි practice කරමු. In which grade are you? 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 ඔයා ඉන්නේ කීවෙනි ශ්‍රේණියේද? In grade 11. ඔයගලන්ට කියන්න පුළුවන් I am in grade 10 I am in grade 2 I am in grade 5 I am in grade 6 මං ඉන්නේ 11 වසරේ
what is the name of your school? ඔයාගේ ස්කූලේ නම මොකද්ද? නේ? My school is Junior Raj Boys College. My school is අලුත් හල්මිල්ලා විදුහල. මගේ ස්කෝලේ ළමයි මොකද්ද? මම ස්කෝලේට ගියේ. නේ මං කිව්වා මම පදවිය තනමල්ල වගේ තාම දුෂ්කර පැත්තක. මගේ ගෙවල් පදවියේ තාම අර කට්ට කටුක දුෂ්කර ප්‍රදේශයක්. තනමල්ලත් ඒ විදිහමයි. තනමල්ල පදවිය කියන්නේ එකම පැත්ත ආය වෙනසක් නැහැ. ඉතින් මම ගියේ අලුත් හල්මිල්ලාව ස්කෝලේට අලුත් හල්මිල්ලා විද්‍යාලයට එකේ ඉඳන් 11 වසර දක්වා. ඉතින් මම උසස් පෙළට ගියා පදවි මහසෙන් මහවිද්‍යාලයට. ඊට පස්සේ පෙරළි විශ්වවිද්‍යාලයට ආවා. පෙරළි විශ්වවිද්‍යාලෙන් ශිෂ්‍යත්ව විදේශ ශිෂ්‍යත්වය කරගෙන මගේ මේ දෙවන විදේශ ශිෂ්‍යත්වය. ඉතින් පළවෙනි විදේශ ශිෂ්‍යත්වයට මම නෝර්ත් සවුත් විශ්වවිද්‍යාලයේ සහ යුනිවර්සිටි ඔෆ් බර්ගන් විශ්වවිද්‍යාලයේ මගේ පාශ්චාත්‍ය උපාධිය හදාරලා මම ලංකාවට ගිහිල්ලා ටික කාලයක් වැඩ කරා. ඊට පස්සේ ආයෙත් ලංකාවෙන් මේ කොරෝනා තත්ත්වෙත් එක්ක මම කොහොම හරි මගේ උසස් අධ්‍යාපන කටයුතු තවදුරටත් කරන්න ඕනේ කියලා මම ආපහු මට විදේශ ශිෂ්‍යත්වයක් හම්බුණා. ඉතින් ඒ විදේශ ශිෂ්‍යත්වයේ මම පශ්චාත් උපාධි මගේ MSc එක Human Rights වලින් කරන ගමන් ඉන්න ගමන් තමයි මම මේ free YouTube මාලාවක් ඔයගලන්ට කරන්නේ. ඉතින් ඔයගලන්ට ඒකට join මේ ඒ ටික අල්ල ගන්න පුළුවන්. ඉතින් අර තනමල්ල පදවි වගේ කට්ට කටුක සුස්කර පැත්තෙන් ඇවිල්ලා අපිට මැච් එකක් ගහන්න පුළුවන් වුණා නම් ඔයගලන්ටත් මේ ඉංග්‍රීසි ටික ඉගෙනගෙන හොඳට මේ ජොබ් එකකට ඉංග්‍රීසි ටික හදාගෙන බය නැතුව වැඩ ටික කරගන්න පුළුවන්. ඉතින් යුරෝපයට ඇවිල්ලා ඉගෙන ගන්න විශාල අවස්ථා තියෙනවා ඔයගලන්ට ස්කෝලර්ෂිප්ස් තුනේ හැම එකකම ළමයි ඉංග්‍රීසි භාෂාව IELTS level එකේ පාස් වෙන්න ඕන. මතක තියාගන්න ලංකාවේ කිසිම උපකාරක පන්තිකින් ලබා දෙන ඉංග්‍රීසි සහතිකයක් 7-5ක වැදගත්කමක් නැහැ. මම වගකීමෙන් කියන්නේ. ඔය කිසිම එකක් වැදගත් වෙන්නේ. වැදගත් වෙන්නේ ඔයගලන්ට IELTS සහතිකයක් තමයි වැදගත් වෙන. ඒකත් අවුරුදු දෙකක වළංගුතාවයක් තමයි තියෙන. අවුරුදු දෙකකින් ආයෙත් තියන්න ඕන. එක IELTS, එක GRE, එක GMAT, එක PTE, TOEFL. ඔය කියන විභාග වලින් ලංකාවේ ගොඩක් කට්ටිය කරන IELTS අනිත් විභාගත් ඒ අදාළ රටේ විශ්වවිද්‍යාලයට අනුව තමයි අපි ඒක මේ ලියන්න ඕන. ගොඩක් කට්ටිය ලංකාවේ IELTS බහුතරයක් කරනවා 80ක් විතර. ඊට පස්සේ GRE PTE සහ TOEFL කරනවා. මතක තියාගන්න මමත් ලංකාවේ ටියුෂන් කරා දැනුත් කරන ඔන්ලයින්. මෙහි ඉඳ නෝර්වේ ඉඳන්. එතකොට ඔය සහතිකයක් ගහන්න රුපියල් 200-300ක් යන්නේ. ඉතින් දෙමව්පියන්ට ඒක අවබෝධයක් නැහැ. සහතිකයක් ගහලා අස්තම් කරලා දුන්නාම කියනවා අපේ පුතාට සහතිකයක් තියෙනවා. සතපහක ඔය සහතික වැඩක් නැහැ. මොකද දාන්න කියලා කුණුබක් කියලා. නේ ඔයගලන්ට සහතිකයක් ගන්න ඕන නම් අර වාගේ විභාගයක් ලියලා හොඳට ඉංග්‍රීසි ටික පොඩ දාගන්න. IELTS, TOEFL, PTE වගේ විභාගයක්. IELTS කොට දාගන්නකො 6.5. එතකොට ඔයාලා ඉංග්‍රීසි කතා කරන්න ලියන්න මේ හැබැයි ඒ ස්කිල්ස් හතරම ඔයගලන්ගේ හැදෙනවා ළමයි. ඒක ලේසි නෑ IELTS පාස් වෙන එක. හැබැයි මහන්සි වෙන්න ඕන. ඒතර මම මේ උගන්න කාරණා IELTS වලට අවශ්‍ය කාරණා. ඒතර IELTS විභාගවලදී මේවා උගන්වන්නේ නෑ. මගේ IELTS පන්ති වල ළමයිට ඒගොල්ලන්ට ඉංග්‍රීසි පුළුවන් කියන ඉංග්‍රීසි මූලික දැනුම පුළුවන් ඇතයි කියන උපකල්පනය මත තමයි අපි ඉංග්‍රීසි IELTS ළමයිට උගන්වන්නේ. පැහැදිලිද? ඒතර මේ දැනුම උගන්වන්නේ මොකවත් නැති ළමයිට IELTS වලට එන්න මේ මූලික දැනුම තියෙන්න ඕන. මේක නැතුව IELTS කිසි දෙයක් කරන්න බෑ. ඒසම ඔයගොල්ලෝ මේකෙන් උපරිම ප්‍රයෝජනයක් ගන්න ළමයි. මම මේ මගේ කාලේ මේ ස්මාර්ට් බෝඩ් එකක් මෙච්චර මේ ගානක් වියදම් කරලා අරගෙන මේවා කරලා මේ මෙච්චර මේ කාලේ යොදවලා කරන්න මේකෙන් උපරිම ප්‍රයෝජනයක් ගන්න ඕගොල්ලෝ. නේ? right. එවන්න in which grade are you? ඔයා ඉන්නේ කී වසරේද? I am in grade 11. නැත්නම් in grade 11. 11 වසරේ. What is the name of your school? මොකක්ද ඔයාගේ ස්කූලේ නම? Junior Raj Boys College. Where is it? ඒ කොහෙද තියෙන්නේ? It is in Gampala. It is in Kandy. It is in Halawata. නැත්නම් හලාවත කියන්නේ අපි. It is in Ampara. It is in Peradeniya. How many subjects do you learn? How many subjects do you learn? මේ දැන් how many subjects do you learn කියන present simple වාක්‍යයක්. ඒතකොට present simple වාක්‍යෙ මේ learn LEAR බහුවචන ක්‍රියාපදයක් දාන්න මෙන්න මේ જાති ක්‍රියාපදයක් මෙතන ඔබන්න ඕන. කොතෙන්ද? මෙන්න මේ present simple වාක්‍යය මෙතනට. ඔක්තෙන් පිටිපස්සට. How many subjects do you learn? How many subjects do you learn? Learn බහුවචන ක්‍රියාපදයක්. බලන්න ඉංග්‍රීසි ක්‍රමයකේ පළවෙනි පාඩම මේක ඉගෙන ගන්න. 10 subjects. subjects 10ක්. එහෙනම් මේකත් හොඳට practice කරන්න. හොඳට ඔයගොල්ලෝ යාළුවොත් එක්ක ඉස්කෝලේට ගිහිල්ලා මට ගොඩක් හොඳ ප්‍රතිචාර ලැබෙනවා මගේ YouTube channel එක ගැන. ඉතින් ඔයගොල්ලෝ මම මේක හැමදාම මම වීඩියෝ දානවා. ඒ ඔයගොල්ලෝ මේ වීඩියෝ දාන ප්‍රැක්ටිස් කරලා යාළුවන්ට ටෙක්ස්ට් මැසේජ් එකක් දාන්න නිකන් නේ WhatsApp chat එකක් දාන්න. නේ ඒ විදිහට chat කරලා මේක ටික ඇඟට ගන්න. අරගෙන ඉංග්‍රීසි ගැන පිස්සුවක් ඇති කරගන්න ළමයි. කට්ටක් කන්න ජීවිතේ අපි සෑහෙන විතර කට්ට කාලා තියෙන ජීවිතේ.
නේ අපිට මතකයි අපි ඒ ලෙවල් වලට අපි කොහොමද පන්ති ආවේ අනුරාධපුරයට කියලා පදවිය ඉඳන්. ඉතින් අපි විශාල කට්ටක් කාලා ඉගෙන ගත්තා. ඉතින් ඔයගලන්ට මේ හැම දෙයක්ම මේ නොමිලේ YouTube එකේ උගන්වනවා. ඉතින් ඔයගලන්ට අගයක් නැද්ද මන් දන්නේ නැහැ. ඒ නිසා ඉතින් උපරිම ප්‍රයෝජනයක් ගන්න මේ මගේ කාලය සහ මේ දේවල්. ඉතින් අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු ළමයි. අලුත් ඩයලොග් එකකින් මාව subscribe කරලා තියාගන්න English from Europe. එහෙනම් අපි හම්බෙමු අලුත් වීඩියෝ එකකින්. මම සමීර සඳරුවන් තනමල්ල කොල්ලෙක්. යුරෝපයේ ඉඳන් ලංකාවේ ඔබට නොමිලේ ඉංග්‍රීසි